ඔය හැමදේම ඔයාගේ මනස්ගත විදි. එහෙම කිසිම දෙයක් සිද්ධ වුණේ නැහැ. ආ. හැබැයි මම විහඟගේ අක්කට කිව්වා තමයි. එහෙම දෙයක් සිද්ධ වුණා කියලා. ඒ ඔයයි විහඟයි හම්බෙන එක නතර කරා. ඔයාට තේරෙනවද ඇතිනේ ඇයි මං එහෙම කරේ කියලා? කවි මට ඇත්ත කියන්නේ. මම ඇත්ත තමයි කියන්නේ විදු. ඔයා හිතනවා ඇති මම මහා ආත්මార్థකාමී චර්යාවක් කියලා. එහෙමනට විදු ඔයා අහලා තිනේ ආදරේදී යුද්ධෙදී හැමදේම සාධාරණයි කියලා. ඔයාගේ ඇස් දෙක කියන වෙනම කතාවක් හරි. සමහර වෙලාවට ඇසුත් බොරු කරනවා විදු.